Hey guys, ඔන්න අපි අද ෂූට් එක කරන්න ආයේ ලස්සන නංගි කෙනෙක්ගේ. ෂූට් එක කරන් ටයිම් පොඩ්ඩක් පහ වුණ නිසා ඉතින් ඔන්න වැඩි කතාවක් නැතුව අද බැස්ස ටක් ගාලා ආපු ගමන් ෂූට් එකට. නංගි නම් ඉතින් ෂූට් එකට ආ වෙලාවෙ ඉඳන් ෆුල් හැපි එකේ ඉඳී. මාත් ඉතින් ලස්සන ලස්සන පෝසස් වලට නංගිව තියලා ෆොටෝස් ටික ගත්තා. මං ඉතින් නංගිට කිව්වා අරම මෙහෙම හැරෙන්න කියලා. අපරාධේ කියන්න බෑ නංගිත් ඉතින් මං කියන කියන පෝසස් වලටම හිඳියා. මාත් ඉතින් අපරාධේ කියන්න බෑ තන බඩ ගාගෙන පෝසස් කිය කිය හිඳියා. ඒ නංගි නම් ඉතින් අපරාධේ කියන්න බෑ හරිම ආසාවෙන් ඒ හැම පෝසස් එකකටම හිඳියා. මාත් ඉතින් ඒ ෂූට් එක හරිම ආසාවෙන් කරගෙන ගියා. ෂූට් එකක් කරද්දි ඉතින් පොඩ්ඩක් වදයක් දෙන්නම එපා. නැත්තම් මටත් හරි නෑ එයාලටත් හරි නෑ. මාත් ඉතින් නංගිව එක එක පෝසස් වලට තියලා එක එක විදියට ෆොටෝස් ටික ගත්තා. නංගි නම් ඉතින් මුළු ෂූට් එක පුරාවටම හිනා මව මව තමයි හිටියේ. අපිත් ඉතින් ආසයි වචනකින් හරි මනුස්සයෙක්ව හිනස්සලා තියන්න පුළුවන් නම්. නංගිට ඉතින් ඕනි කිව්වොත් නංගිගේ ෂූට් එකේ අන්තිම ටික බීච් එකේ ෆොටෝස් ටික ගන්න. අපි ඉතින් බීච් එකට නංගිව දාලා අන්තිම ෆොටෝස් ටිකත් බීච් එකේ එහෙම්ම ඉවරයක් කරලා දුන්නා.